මගේ ජිකි ජිකි ටික කාලෙකින් මචං, කාලෙකින් මන් නෙමෙයි ඉතින් අවුලක් නෑ. මේ ඉවෙන්ට් එක ඇවිල්ලා තියෙනවා පට පට ගාලා කරගමු මචං. මේ මොකද වැඩි ලොකු ජෙම් ගානකුත් නෑ මේ ඉවෙන්ට් එක තුනකුත් තියෙනවා. බලමු අපි බලමු මොකද වෙන්නේ කියලා. මේ ජෙම් 4000ක් විතර තියෙනවා. ඒ වගේ අපි යන් වීඩියෝ එකට. Follow me with your lies. No, I thought that I'd die. I cannot breathe through toxic. එතකොට මචං අපි අද යන්න ඇවිල්ලා තියෙන්නේ මුලින්ම මචං සවුන්ඩ් එක ටිකක් දෙපා. අපි මචං මුලින්ම වෙන්න මේක ගමු. මේක වාසි. අපි මචං මුලින්ම ලොකු එකම දෙමු දීලා දාමු. ඔන්න ඔය ආවොත් ඔය එන්නේ නෑ කොහොමද හරි වන්ද වෙන්නේ අර අන්තිම එකෙන් තමයි එන්නේ. ඒකෙත් අර කඩුව තමයි එන්නේ කියලා මං දන්නවා. ආයි ස්කිප් කරලා බලමු. ආ නෑ ආව බං. අඩෝ ඕනේ ගාව කඩුවක් නම් බොරුවට ජෙම් දීලා වෙන්නේ නෑ. එළකිරි ඒක ගත්තම මචං මේක පොඩි වීඩියෝ එකක් වෙයි හරි. එච්චර දිගට අදින්නේ නෑ හරිද? එළකිරි. මේකෙත් මචං කොහොමද අන්තිම කරේ මේක නරකව කියන්නේ මේක අන්තිමෙන් කොහොමද? නෑ එළකිරි. ඒකත් අරන් දාමු මචං. හරි. ජෙම් 2000ක් තියෙනවා බං හරිද? ඒකත් ගත්තා. ජෙම් 2000ක් තියෙනවා අපි යමු මචං. මට ඕන එක. මෙන්න මේ UG මචං ඕනේ. ජෙම් 2000ක් තියෙනවා මෙන්න මේ UG ඕනේ. අපි කරලා බලමු. කරලා බලමු. එක එක හැරි විතරයි මචං. මට ඕන ලක් එක මං අවුල්. අර දෙකට ලක් එක තිබ්බ දැන් මේකට ලක් එක නෑ වගේ බං. අර එකකට ලක් එක තිබ්බා. එක එක හැරි මචං. මේක නම් ගොඩක් දුරට ගන්න බැරි වෙයි. හරි. මේ බලපන්. අඩෝ බං. වරෙන් කොන් ඒ UG එක. කෑලි 200ක්වත් අදින්නේ නැත්te බං. අඩෝ. අඩෝ එහෙම කරන්න එපා ගරීනා. අනේ බං. මොකද්ද බං ගරීනා? එහෙම කරන්න එපා බං ගරීනා. මේ වරෙන් බං ගරීනා. ජෙම් 1000ට කෑලි 100ක්වත් දුන්නේ නෑ කියන්නේ නම් බෑ බං. අක්කෝ ෂිට්. එහෙම නැත්තම් අපි ගෝල්ඩ් රොයල් තුනක් හතරක් අරගමු. මේක මචං පොඩි වීඩියෝ එකක් අපි ඉක්මනට ඉක්මනට කරගුවා හරිද? උඹලා දන්නවා මට ඉත්තෑවට වැඩි එහෙම වැඩි වෙලා කණ්ඩ බෑ. අපි එන්න පට පට ගාලා කර කර කරගෙන යමු. එළ. ඔව්. ඉවෙන්ට් එක තියෙන්නේ. එළ. ඒ වන් දුන්න එක නෑ මචං. තව එකක් දීලා බලමු. ඉතින් නැති පාටක් තියෙන මචං මේක අවුලක් නෑ හිත හදාගමු. තාම කෑලි 100ක්වත් නෑ බං. ඕනේ UG එකක් වරෙන් දෙකක් තියෙනවා එක තුනක් තියෙනවා UG එක. එකක් වරෙන් එකක්. අඩෝ ආවා ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක ආවා. උඹෝ යන්තම් බං. එළකිරි ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක ආවා. ඒකත් එළ වාසි. මේකත් මචං වාසි හරිද? ට්‍රයි කරලා බලමු පොඩ්ඩක්. පොඩ්ඩක් තව එකක් දැන් ට්‍රයි කරලා බලමු. එන්නේ නෑ කොහොමද ඔය. හරි ඔය ඇති මේ ලාස්ට් ස්පින් එක. එළකිරි. ඇති මචං අපි බලමු පුළුවන් වුණොත් අපි මේක ගමු. මේකත් හොඳයි. බලමු සෙට් වුණොත් අපි ගමු ඈ එළකිරි. එළකිරි මචං මේ අපි සේරම ටික ගත්තා. අපි යන් පටපට ගාලා බලමු ගත්ත ටික. දැන් මම මචං පටපට ගාලා පෙන්නන්නම් අර කලින් වගේ මැච් වලට ගිහලා නම් මචං පෙන්නන්න බෑ. පොඩ්ඩ හදිස්සියට කරන වීඩියෝ නිසා. මෙන්න මචං මේක වෙන්නේ මේ වද ෆිනිෂින් ෂොට් එකක් බං. මේක අර එනිමි එක ඩවුන් කරලා අර අපි එකපාර කිල් කරන සිද්ධිය තමයි මේ තියෙන්නේ බං. මේකත් වාසි. ගාතර මේ මොකක්ද මෙතන වෙන්නේ? ආ මේ අලුතෙන් ස්කයි ඩයිව් එක. ඒකත් පොඩි ලුක් එකක් තියෙනවනේ. ස්කයි වින්ග් මොකද්ද ස්කයි ඩයිව් නේද ඔයකට කියන්නේ? මම මතකත් නෑ බං. මොකක් හරි වෙන්නේ දන්නේ එකක්. මේ මොනවද වෙන්නේ එතන නේද? යුනිවර්සල් ටෝකනුත් ඇවිල්ලා තියෙනවා ටිකක්. වෙපන් එකක් ගත්තා නේ. දැන් ඔතන වැදගත්ම වෙපන් එක බං කොහෙද ඒක තියෙන්නේ? UG. මේ තියෙන නිසා UG grand price එක වාසි මේක අර ඉන්කියුබේටර් හවුස් එකට 2022 නේ රැම්පේජ් කියන සීරීස් එක කාලේ ආපු ඉන්කියුබේටර් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක. මේක වාසි. මේ වාසි එතකිරි. ඔච්චර මචං වීඩියෝ එතකිරි අපි යනවා අලුත් වීඩියෝ එක සෙට් වෙමු. බයි බයි සෙට් වෙනවා. On fire and I'm burning alive, so I guess I'm not fine. Still trapped in my mind.